Welcome back to my new gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ The Bus Simulator කියන ගේම් එක ගැන ප්ලේ කරන්න. මේකේ තැන් තැන් තියෙනවා. මේකේ ෆ්‍රෙන්ඩ්ස් අපිට එක එක තැන් තියෙනවා ප්ලේ කරන්න. අපි දැන් මේකේ ප්ලේ ඒක දැන් ප්ලේ කරමු. ඒ කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් මේක ඔයගොල්ලෝ කොහොම හරි මේ වීඩියෝ එක ලයික් 10 පෙන්නුවොත් එහෙම දවසකට වීඩියෝ මේකේ දෙක ගානේ වැටෙයි. හරිද ෆ්‍රෙන්ඩ්ස්? තව මේ මාසෙ ඇතුළත මේ දෙසැම්බර් මාසෙ කොහොම හරි 2026 වෙන කලින් අපි කොහොම හරි සබ්ස්ක්‍රයිබ් 10ක් ගහ ගන්න ඕනේ. අයියෝ ෂික් වැදුනා. කමක් නෑ අපි යන්. අනේ අපි රිවර්ස් කරමු. බලන්න මෙයාට තිබ්බන පිටිපස්සට ගන්න. නෑ ඉස්සරහට නෑ. හරි. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලෝ තාම මගේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? එහෙනම් දැන්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ලයික් කරලා නැද්ද? එහෙනම් දැන්ම ගිහිල්ලා ලයික් කරන්න. ෂෙයා තව මේ වගේ බස් ගේම් බලන්න කැමති කට්ටිය ඉන්නවා නම් මේ වගේ බස් ගේම් ෂෙයා කරන්න. ලයික් කරන්න, ෂෙයා කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. අලුත් ගේම් ප්ලේස් ඔයගොල්ලන්ට බලා ගන්න. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේකේ මං ෆ්‍රෙන්ඩ්ස් මේ හැඩල් එක දාලා තමයි ෆ්‍රෙන්ඩ්ස් කරගන්නේ. අපි ආවේ නෙළුම් කුන්නට ෆ්‍රෙන්ඩ්ස්. හරි අපි කරකවලා ගමු. හරි ගාන්ට ගන්න ඕන. දැන් ෆ්‍රෙන්ඩ්ස් තියෙන ඉතින් මේකවල බයිනකම් බලන් ඉන්න දැන් මම මේකේ නවත්තනවා. ඔයගොල්ලන්ට තව අලුත් අලුත් වීඩියෝ වැටෙයි. හැබැයි චුට්ටක් පරක්කු වෙන්න මොකද මගේ ඩේටා කනෙක්ෂන් එක එච්චර හරි නෑ නම් බයි ෆ්‍රෙන්ඩ්ස්.